Hello everyone. Welcome to Samanyapa YouTube channel. Do you, are you කොහෙටද යෙදෙන්නේ කියලා තාමත් පැටලෙනවද? අන්න ඒ අය මේ වීඩියෝව අනිවාර්යයෙන්ම නරඹන්න ඕනේ. මොකද අදින් පස්සේ ඔයාට ඒ පැටලීම නවත්ත ගන්න පුළුවන් වෙනවා. ඉංග්‍රීසි භාෂාවේ are you භාවිතා කරන්න සිද්ධ වෙන ප්‍රධානම භාවිතයන් අතරින් වැඩිපුරම අපට අත්‍යවශ්‍ය වෙනවා මෙන්න මේ මම අද දවසේ උගන්වන භාවිතයන් හතර. මෙන්න මේක හොඳට තේරුම් ගත්තොත් ඔයාට are you පාවිච්චි කරන අවස්ථා ටික හොඳට මතක හිටිනවා. ඒ කියන්නේ do you ගැන අලුතින් උගන්වන්න දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. ඉතින් වැඩි කතා නැතුව පාඩමට ගිහිල්ලාම බලමු. are you සමග අපිට ඊටාම හුරුපුරුදු ක්‍රමය තමයි adjective එකක් භාවිතය. adjective එකක් කියලා කියන්නේ නාම විශේෂණ පදයක්. අපි උදාහරණ කිහිපයක් සාකච්ඡා කරලා බලමු are you සමග adjective යෙදෙන අවස්ථා. මම කෙටි වාක්‍ය තුලින් තමයි මේ දේවල් ඔයාලට පැහැදිලි කරලා දෙන්නේ. ඉතින් ඔයාගේ දක්ෂතාවයේ හැකියාව කුසලතාවයේ දැනුම අනුව ඔයාට තව තවත් මේවා දීර්ඝ කරගන්න හැකියාව තියෙනවා. are you happy? ඔයාට සන්තෝෂිතද? ඔයාට සතුටුයිද? are you sleepy? ඔයාට නිදිමතයිද? are you sleepy? are you hungry? ඔයාට බඩගිනිද? are you hungry? are you thirsty? are you thirsty? ඔයාට තිබහයිද? are you angry? ඔයා තරහයිද? are you angry? ඔයා තරහයිද? are you lazy? ඔයා කම්මැලිද? are you lazy? ඔයා කම්මැලිද? are you busy? ඔයා කාර්යබහුලද? are you busy? are you okay? that means are you all right? ඔයා හොඳින්ද ඉන්නේ? ඔයා හොඳින්ද කියලා අපි අහනවා. are you sad? ඔයාට දුකයිද? are you sad? are you ill? are you ill? ඔයාට අසනීපයිද? are you sad? ඔයාට දුකයිද? are you sad? ඔයාට දුකයිද? are you ill? ඔයාට අසනීපයිද? are you ill? ඔයාට අසනීපයිද? මෙන්න මේ විදිහට අපිට are you සමග adjective එකක් පාවිච්චි කරන්න පුළුවන් වෙනවා. මෙන්න මේක තමයි ඔයා මුලින්ම ඉගෙන ගන්න ඕන ක්‍රමය. දැන් අපි බලමුකෝ දෙවෙනි ක්‍රමය මොකක්ද කියලා. are you සමග adjective එකක් පාවිච්චි කරනවා. ඔව් ඉතින් ඉස්සරලා කිව්වේ ඒක තමයි. නමුත් මේකේ විශේෂත්වය තමයි ක්‍රියාපදයක ප්‍රධාන අවස්ථා තුන වෙන present tense, past tense, past participle. present, past participle කියන forms තුන ගත්තාම past participle verb එක අපි ඉංග්‍රීසි භාෂාවේදී ප්‍රධාන අරමුණු දෙකක් සඳහා යොදා ගන්නවා. ඉන් එක අරමුණක් තමයි passive voice වාක්‍ය නිර්මාණය කර ගැනීම. දෙවැනි ප්‍රයෝජනය තමයි ඒවා adjectives ලෙස භාවිතා කිරීමේ හැකියාව. past participle verb එක adjective එකක් ලෙස භාවිතා කරන්න පුළුවන්. නාම විශේෂණයක් ලෙස භාවිතා කරන්න පුළුවන්. අන්න ඒක තමයි මම ඔයාට උගන්වන දෙවන ක්‍රමය. ඉතින් මේක තේරුම් ගත්තේ නැත්නම් passive voice සහ සාමාන්‍ය ආකාරයේ active voice වාක්‍යත් පටලව ගන්නවා. ඉතින් මේ හොඳින් බලන්න. නැවතත් past participle verb එකක් නාම විශේෂණයක් සේ යෙදিলা අපි එදිනෙදා කතා බහේදී පාවිච්චි කරන ආකාරය. are you married? ඔබ විවාහකද? are you married? are you tired? are you tired? ඔයාට මහන්සිද? are you educated? are you educated? ඔබ උගත්ද? ඔබ උගත්ද? are you married? are you married? ඔබ විවාහකද? ඔබ විවාහකද? are you scared? are you scared? ඔයා බයයිද? ඔයා බයේද? ඔන්න ඔකයි තේරුම. ඔයා බයේද? are you divorced? are you divorced? ඔබ දික්කසාදද? are you married? එහෙනම් opposite එක are you divorced? are you worried? ඔබට කනගාටුද? ඔබ කනගාටුවෙන් ඉන්නේ. ඔබට කනගාටුද? are you worried? are you bored? ඔබට නීරසද? නීරසද? are you bored? are you satisfied? ඔබ තෘප්තිමත්ද? are you satisfied? ඔබ තෘප්තිමත්ද? are you qualified? ඔබ සුදුසුකම් ලබ කෙනෙක්ද? ඔබ සුදුසුකම් ලබලා තියෙනවද? ඔබ සුදුසුකම් ලබලා තියෙනවද? are you qualified? ඉතින් මේ බලන්න
past participle verb එක adjective එකක් ලෙස භාවිතා කරමින් අපි ඉදිරියදා කතා බහේදී අනන්තවත් මේ දේ පාවිච්චි කරනවා. මෙන්න තුන්වෙනි අවස්ථාව ඊටාම පහසු ක්‍රමයේ වැඩියෙන්ම මතක තියෙන ක්‍රමය. ආයු සමග ක්‍රියාවට ing යෙදීම. ආයු සමග ක්‍රියාපදයකට ing යෙදීම. Are you going? ඔයා යමින් ඉන්නවද? ඔයා යනවද? Are you coming? ඔයා එමින් ඉන්නවද? ඔයා එනවද? Are you eating? ඔයා කකා ඉන්නවද? කමින් ඉන්නවද? කකා ඉන්නවද? කතා කරනකොට කියන්නේ අපි ඔයා කනවද? එහෙමනේ අහන්නේ. Are you working? Are you working? ඔයා වැඩ කරමින් ඉන්නවද? අපි කතාවේදී අහන්නේ ඔයා වැඩද? Are you cooking? ඔයා උයමින් ඉන්නවද? කතාවේදී කියන්නේ ඔයා උයනවද? Are you writing? ඔයා ලියමින් ඉන්නවද? ඔයා ලියනවද? Are you sleeping? ඔයා නිදාගනිමින්ද ඉන්නේ? ඔයා නිදිද? කොහොමනේ අහන්නේ? Are you playing? ඔයා සෙල්ලම් කරමින් ඉන්නවද? එහෙම නැත්නම් ඔයාලා සෙල්ලම් කරමින් ඉන්නවද? ඔයා සෙල්ලම් කරනවද? Are you bathing? ඔයා නාමින් ඉන්නවද? ඔයා නානවද? කොහොමයි කතා කරනකොට අහන්නේ? Are you sweeping? ඔයා අතුගාමින් ඉන්නවද? ඔයා අතුගානවද? හොඳයි. දැන් ඔයාට තේරෙනවා ආයු සමග ක්‍රියාවකට ing යොදලා වෙමින් පවතින ක්‍රියාවක් සාදා ගන්න පුළුවන් කියලා. දැන් අපි බලමු ආයු සමග ඊළඟට මොකක්ද යෙදෙන්නේ කියලා. ආයු සමග past participle verb එකක් යෙදෙනවා අර මුලින් කිව්වා වගේ දෙවෙනි අවස්ථාවේදී කිව්වා වගේ. නමුත් මෙතන විශේෂත්වය තමයි මෙතන මේ past participle verb එක යෙදෙන්නේ verb එකක් ලෙසම තමයි. ක්‍රියාවක් ලෙසම තමයි. එතකොට මේක passive voice වාක්‍යයක් බවට පත් වෙනවා. present simple passive voice කියන වාක්‍ය රටාව බවට පත් වෙනවා. Are you treated? ඔබට සලකනවාද? ඔබට සලකනවාද? එහෙම නැත්නම් ඔබට ප්‍රතිකාර කරනවාද කියන අර්ථයත් මේකේ තියෙනවා. ඔබට ප්‍රතිකාර කරනවාද? ඔබට සලකනවාද? වෙනත් පාර්ශවයක් විසින්. ඒකයි මේ කියන්නේ. Are you assaulted? Are you assaulted? assault කියන්නේ අඩන්තීට්ටම් කරනවා, පහර දෙනවා, ගහනවා, බනිනවා අන්න ඒකට. එහෙනම් are you assaulted? ඔබට අඩන්තීට්ටම් කරනවාද? ගහනවාද? Are you appreciated? Are you appreciated? ඔබව අගය කරනවාද? ඔබව අගය කරනවාද? Are you invited? ඔබට ආරාධනා කරනවාද? Are you invited? ඔබට ආරාධනා කරනවාද? තවත් පාර්ශවයක් විසින්, වෙනත් පාර්ශවයක් විසින්. ඕකයි මේකේ සැඟවිච්ච අර්ථය. Are you blamed? ඔයාට බනිනවද? ඔයාට දෝෂාරෝපණය කරනවද? Are you blamed? Are you given? ඔයාට දෙනවද? Are you given? ඔයාට දෙනවද? Are you allowed? ඔබට ඉඩ ලබා දෙනවද? අවසර ලබා දෙනවද කියලා අහන්නේ. Are you allowed? ඔබට ඉඩ දෙනවද? Are you taught? ඔයාට උගන්වනවද? Are you taught? ඔයාට උගන්වනවද? Are you paid? ඔයාට ගෙවනවද? Are you paid? ඔයාට ගෙවනවද? Are you asked? ඔයාට කියනවද? Are you asked? හොඳයි. එහෙමනම් දැන් බලමු මෙතෙක් වෙලා ඉගෙන ගත්ත ක්‍රම හතර මොකක්ද කියලා ඊටාම කෙටියෙන්. පළවෙනි ක්‍රමය තමයි are you සමග adjective එකක් භාවිතය. Are you happy? Are you sad? Are you hungry? මතකනේ? ඒ උදාහරණ කීපේ. දෙවෙනි ක්‍රමයේදී are you සමග adjective එකක් පාවිච්චි කරනවා. නමුත් මේකේ විශේෂත්වය තමයි අපි මේ මොහොතේදී ක්‍රියාවක ප්‍රධාන අවස්ථා තුනෙන් තුන්වන අවස්ථාව past participle form එක තමයි අපි පාවිච්චි කරන්නේ නාම විශේෂණ පදයක්සේ. මොකද ඒකේ භූමිකාවන් දෙකක් තියෙනවා. ප්‍රයෝජන දෙකක් තියෙනවා. ඒ දෙකෙන් එකක ප්‍රයෝජනේ තමයි මේ දැන් අපි ගන්නෙ. Are you married? ඔබ විවාහකද? Are you tired? ඔබට මහන්සිද? තුන්වෙනි අවස්ථාව. අපි හැමෝම දන්න ක්‍රමය are you සමග ක්‍රියාවට ing වෙමින් පවතින ක්‍රියාවක් ගැන සාකච්ඡා කරනකොට ඒ ගැන කතා කරනකොට අපි are you going? Are you coming? Are you playing? ඔය විදිහට කතා කරනවා.
හතරවෙනි අවස්ථාව තමයි are you සමග අර මම මුලින් කිව්වා වගේ past participle verb එක යොදා ගන්නවා. නමුත් එයාගේ අනිත් භූමිකාව තමයි ක්‍රියාවක් යෙදී passive voice වාක්‍යයක් නිර්මාණය කර ගැනීම. අන්න ඒ අනුව are you treated ඔයාට සලකනවද? are you appreciated ඔයාව අගය කරනවද? are you taught ඔයාට උගන්වනවද? are you paid ඔයාට ගෙවනවද? අන්න ඒ වාගේ වාක්‍ය passive voice බවට පත් වෙනවා. මෙන්න මේ වාගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයා කොච්චර ඉගෙන ගත්තත් තාමත් ඉංග්‍රීසි කතා කරන්න බෑ නේද? ඔයා කරන්න ඕනේ ඉගෙන ගන්න ක්‍රමයේ වෙනස් කරන එක. සියලුම ව්‍යාකරණ ඔයා ඉගෙන ගත්තට ඉංග්‍රීසි තාමත් කතා කරන්න බැරි වෙන්න හේතුව ඒ සඳහා පුහුණුව අත්‍යවශ්‍ය වෙන නිසා. ඒ සඳහා ඔයා තෝරගන්න ඕනේ පිරිස අඩු පන්තියක්. මෙන්න මේ පන්තිය ඔයාට වඩාත් සුදුසුයි කියලා මම හිතනවා. 3 ශ්‍රේණියේ සිට 11 ශ්‍රේණිය දක්වා පාසල් යන දුවල පුතාලට ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න පුළුවන්. එක කණ්ඩායමක මම තියාගන්නේ 10 දෙනෙක් පමණයි උපරිම වශයෙන්. මාසෙකට පැය 8ක් උගන්වනවා රුපියල් 2000යි පන්ති ගාස්තුව. ඉන්ඩිවිජුවල් ක්ලාස් එකකට ඒ කියන්නේ තනි පුජ්‍යල පන්තියක් සඳහා පැය 8ක් වෙන් කරනවා ගාස්තුව රුපියල් 8000යි. මේ සියල්ලම මාර්ගගත ක්‍රමයට ඒ කියන්නේ ඔන්ලයින් ක්ලාසස් ක්‍රමයට තමයි පවත්වාගෙන යන්නේ. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසු ඒ වගේම මෙවර උසස් පෙළ විභාගයෙන් පස්සේ සිසුන්ට නේවාසිකව පුහුණුව ලබා ගන්න පුළුවන් දින 21ක්. මේකේ විශේෂතා ගොඩක් තියෙනවා. ආහාර පාන නවාතැන් පහසුකම් සමග සම්පූර්ණ ගාස්තුව ඔයා ගෙවන්න ඕනේ රුපියල් 85000ක් පමණයි. ඒ විතරක් නෙවෙයි පාඨමාලාව සාර්ථකව නිම කරන අයට ඒ අයගේ දක්ෂතා අගයමින් සහතික පත්‍රයක්ද නොමිලේම පිරිනැමෙනවා. වෙනත් කිසිදු මුදලක් අය කරන්නේ නැහැ. දැනටමත් විදේශගතව හෝ විදේශගත වීමට බලාපොරොත්තු වෙන සිටින අයට, වැඩිහිටියන්ට, විවිධ වෘත්තිකයන්ට, ඒගොල්ලන්ටත් නේවාසික පුහුණු පාඨමාලාව සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්. ආහාර පාන නවාතැන් පහසුකම් මේ සියල්ල සඳහාම ගෙවිය යුත්තේ රුපියල් 85000ක් පමණයි. පාඨමාලාව සාර්ථකව නිම කරන අයට සහතික පත්‍රයක්ද පිරිනැමෙනවා. මේ නේවාසික පුහුණු පාඨමාලා සඳහාද බඳව ගන්නේ උපරිම වශයෙන් එක කණ්ඩායමකට 10 දෙනෙක් පමණයි. ඒ වගේම වැඩිහිටියන්ට ඔන්ලයින් ක්ලාසස් පැවැත්වෙනවා. එක කණ්ඩායමකට උපරිම වශයෙන් බඳව ගන්නේ 8 දෙනෙක් පමණයි. ගාස්තුව මාසිකව රුපියල් 3000යි. ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න බැරි අයට තනි පුජ්‍යල පන්තියක් ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් arrange කරගන්න පුළුවන්. මාසෙකට පැය 8ක්ම දෙනවා. රුපියල් 10000ක් පමණයි අය කරන්නේ. ඔයාට කැමති වේගයෙන් ඔයාට කැමති විදිහට ඉගෙන ගැනීමේ අවස්ථාව ලැබෙනවා. ඉතාලම අඩු මුදලකට ඔයාට උගන්වන්නත් පුළුවන්. එහෙමනම් එක පන්තියක අවම වශයෙන් 100 දෙනෙක්වත් දාගන්න ඕනේ. එතකොට සිද්ධ වෙන්නේ ඔයාට හුදෙක් දේශනයකට සවන් දෙන්න විතරයි. ඔයාට මාත් එක්ක කතා කරන්න, ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්න කිසිම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එහෙමනම් ඒ තුලින් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න කිසිසේත් හැකි වෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි මේ සියලුම පන්ති සඳහා කුඩා කණ්ඩායමක් පමණක් බඳව ගන්නෙ. පුහුණුව වැඩි වෙන තරමට කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ඇති වෙනවා. මම මුලින්ම කිව්වනේ ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න හේතුවක් තියෙනවා. ඒ නිසා ඔයා ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔයා මාත් එක්ක එකතු වෙන්න කැමති නම් දැම්මම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. මේ පණිවිඩය ඔයාට වැදගත් නොවුනත් ඔබේ නෑදෑ හිත මිත්‍රයෙකුට වැදගත් වෙන්න පුළුවන්. ඊගොල්ලන්ගේ දුවල පුතාලට වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා මේ පණිවිඩය හැකිතාක් දුරට share කරන්න. Thank you everyone.